බොයිස්, අද ලිතියම් බැටරි තුනක් හම්බ වුණා. තුනක් කියන්නේ දෙකක් තිබ්බා වීඩියෝ එක කරා ඒකේ. මං තව ලිතියම් බැටරියක් හොයාගත්තා. හම්බුණා එක පාස්ස ගත්තා. මේ තියෙන්නේ ඒ තුන. ඒ පැක් එක තමයි මේ තියෙන්නේ. මේක වෝල්ට් දාන බලමු කීයක් තියෙනවද කියලා. කලින් තිබ්බේ දෙකයි දශම ගානක්. වෝල්ට් මීටර් එක මෙහෙම තියාගත්තා. පේනවා ඇති 2.87ක් තියෙනවා. තුනයි වෝල්ට් අසූහතක්. එහෙනම් මේ බැටරි පැක් එකට අපි කවර් එක හදාගන්න වීඩියෝ පස්සේ ගේන්නම්. අදට ගිහින් ඉන්න. බායි. ඕගොල්ලන්ට බායි කියන්න.